right මේක තමයි ඔයගොල්ලන්ට දෙන ඊළඟ ටාස්ක් එක. user ගෙන් ගන්න ඕනේ input එකක් විදිහට human body temperature එක. ඉතින් ඔය දැන් කොරෝනා කාලේ එක අය body temperature එක අරගන්නවනේ. ඔන්න security කෙනෙක් ඉන්නවාට මතක නැහැ කොතනින් ඉහළද too high කොතනින් ඉහළද fever කියලා. ඉතින් මෙයා ඔයාගේ නිලනවා පුංචි system එකක් මේකට. මෙයා ඒ ගත temperature system එකට enter කරාට පස්සේ ඔයාගේ system එකෙන් පෙන්වන්න ඕනේ මේක මෙයාට fever එකද මෙයා normal condition එකේද කියන එක. right. ඒකට Python program එකක් ලියන්න. User input එකක් විදිහට temperature එක අරගන්න. After get the temperature, it is greater than 40, display too high. It is greater than 38.3, display high. Greater than 37.5, it's display fever. If it is 35, then it's normal. Else you should display low. එම් නැත්නම් low විදිහට පෙන්වන්න ඕනේ. user ගේ input එක අනුව මේ අදාළ condition එකක් check කරලා ඒකට අනුව output එක අරගන්න. source code එකත් output එකත් screenshot විදිහට ඔයගොල්ලන්ගේ WhatsApp group එකේ දාන්න. වීඩියෝ කරලා check කරලා දාන්න පුළුවන් නම් තවත් හොඳයි. බලන්නකෝ try එකක් දෙන්න.